අයිබන් මේ අපේ database management system video series එකේ 27 වෙනි වීඩියෝ එක. මේ වීඩියෝ එකෙන් මම question set 27 කතා කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට අපිට පළවෙනි question එකේ හම්බෙලා තියෙනවා ඒකේදී අහලා තියෙනවා අපෙන් what is the number of students studying in class 11A. එතකොට අපෙන් අහනවා 11A කියන class එකේ students ලා කී දෙනෙක් ඉගෙන ගන්නවද කියලා. එතකොට අපෙන් මේ question set එකේ බලාපොරොත්තු වෙන්නේ අපෙන් count කියන function එක පාවිච්චි කරලා queries ලියා ගන්න හැටි. ඒ කියන්නේ data search කරගන්න විදිය. එතකොට අපිට පුළුවන් workbench එකට යන්න ගිහිල්ලා type කරගන්න පුළුවන් select. ඒතර count එකක් බලන්න ඕන හින්දා අපිට මෙතන function එකක් තියෙනවා count කියලා. එතකොට count brackets ඇතුලේ දෙන්න පුළුවන් අපිට count කරන්න ඕනි මොන column එකේ data ද කියලා. එතකොට මෙතන count කරගන්නවා students ලාගේ කියන්නේ students ලා කී දෙනෙක් ඉන්නවද කියලා නහන්න. එතකොට අපිට පුළුවන් මෙතන index number එකකින් count කරගන්න. එතකොට නම් දෙනවා brackets ඇතුලේ index number කියන column එක. ඊට පස්සේ from student table එකෙන් ඒකට අපිට join කරගන්න ඕනි class කියන table එක. ඊපස්සේ එතනදී මම කියනවා student table එකේ class id එක සමානයි class table එකේ class id එක. ඊට පස්සේ where clause එක දීලා අපිට කියන්න පුළුවන් class name එක සමානයි කියලා 11A වලට. හරි 11A වලට. එතකොට මේක තමයි අපි කෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මම execute කරගත්තොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් 11A එකේ students ලාගේ count එක 4යි කියලා මෙතන අපිට answer එක වෙත් තියෙනවා. එතකොට අපි ඊළඟ question එකට ගියොත් එහෙම දෙවෙනි එකේදී අපෙන් අහනවා find the number of students who scored between 40 and 90 marks in all subjects in the first term examination. brackets ඇතුලේ ගියේ තියෙනවා number of data records කියලා. එතකොට අපිට මේ question එකේ තියෙන්නේ first term examination එකේදී ලකුණු 40ත් 90ත් අතර marks all subject වලට ගත්ත students වගේ count එක ගන්න කියලා. දැන් brackets ඇතුලේ වරහන් ඇතුලේ අපිට දීලා තියෙනවා records ගන්න තමයි මෙතන count කරන්න කියලා තියෙන්නේ. එතකොට අපිට පුළුවන් ඒකට කෝඩ් එකක් ලියාගන්න. අපිට කියන්න පුළුවන් select count mark from student exam mark record table එකෙන් ඒකට inner join කරගන්න ඕනේ. exam term table එකේ එතනදී කියනවා student exam mark record table එකේ exam term id එක සමානයි exam term table එකේ term id එක. ඊට where clause එක දීලා කියන්න පුළුවන් marks between 40 and 90 කියලා. ඒ වගේම තව and operator එකක් දීලා කියන්න පුළුවන් මෙතන term name එක සමානයි කියලා අපෙන් අහලා තිබ්බේ first term එක. එතකොට first term කියලා දෙන්න පුළුවන්. එතකොට මේ දෙක තමයි දෙවෙනි question එකට අදාළ කෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒකට මම මේක execute කරගත්තොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් first term examination එකේදී ලකුණු 40ත් 90ත් අතර ගත්ත students ලාගේ records 19ක් කියලා මෙතන අපිට answer එකක් තියෙනවා. එතකොට අපි ඊළඟ question එකට ගියොත් එහෙම තුන්වෙනි question එකේදී අපෙන් අහනවා what is the number of students appearing in the subject of science in the second term examination out of the students studying in all classes in grade 11. එතකොට මේ තුන්වෙනි question එකෙන් අහනවා 11 වෙනි සියලුම classes වලින් science subject එකට second term එකේ සහභාගී වෙලා තියෙන students ලාගේ count එක ගන්න කියලා. එතකොට අපිට පුළුවන් ඒකටත් workbench එකට යන්න. ඉතින් අපිට මෙතන ලියා ගන්න පුළුවන් select count මම brackets එකේ දෙනවා mark කියන column එක. එතකොට from student exam mark record table එකෙන් ඒකට අපිට inner join කරගන්න පුළුවන්
exam term table එක එතකොට student exam mark report table එකේ exam term ID එක සමානයි exam term table එකේ term ID එක ඒකම අපිට මෙතන inner join කරගන්න පුළුවන් subject table එක එතකොට student exam mark report table එකේ subject ID එක සමානයි subject table එකේ subject ID එක. එතකොට අපිට මෙතන where clause එකක් දීලා කියන්න පුළුවන් term name එක අපිට අහලා තින්නේ second term එකේ science subject එකට. එතකොට අපිට පුළුවන් මෙතන දෙන්න term name එක second term ඒ වගේම දැන් අnder use කරන්න පුළුවන් subject name එක අපිට කියන්න පුළුවන් science කියලා. එතකොට මේ දෙක තමයි කෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. එතකොට මම මේක execute කරගත්තොත් එහෙම මෙතන spelling mistake එකක් වෙලා තියෙනවා. එතකොට හරි මම මේක execute කරගන්නම්. එතකොට අපිට මෙතන answer එනවා count එක 8යි කියලා. ඒ කියන්නේ 11 ශ්‍රේණියේ සියලුම classes වලින් second term එකේ science subject එකට මුහුණ දීලා තියෙන students ලා 8 දෙනෙක්ගේ records තියෙනවා කියලා මෙතන අපිට answer එකෙත් තියෙනවා. එතකොට අපි ඊළඟ question එකට ගියොත් එම හතරවෙනි question එකේදී අපෙන් අහනවා find the following details of 11A classes student who scored more than 60 marks in mathematics in the second term examination. එතකොට මේකේදී අහනවා second term එකේ mathematics වලට ලකුණු 60ට වඩා ගත්ත students ලගේ පල්ලෙහා දීලා තියෙන details හොයන්න කියනවා. එතකොට අපිට පුළුවන් ඒකට කොඩ්ස් ලියා ගන්න. හරි එතකොට අපිට මෙතන ලියා ගන්න පුළුවන් select all from student exam mark record table එක ගන්නවා මම මෙතන. එතකොට ඒකට අපිට පුළුවන් inner join කරගන්න. අපිට මෙතන හොයන්න කියනවා දීලා තියෙන්නේ class එක දීලා තියෙනවා. ඒ වගේම marks දීලා තියෙනවා. ඒ වගේම subject එක හරි අපිට table ඔක්කොම මෙතන join කරගන්න ඕන. එතකොට මම මුලින් මෙතන inner join කරගන්නවා student table එක. එතනදී අපිට කියන්න පුළුවන් student exam mark report table එකේ student index number එක සමානයි student table එකේ index number එක. ඒ වගේම අපිට මෙතන අනිත් table ටිකත් ඒ විදිහට inner join කරගන්න. මම ඒක join කරගන්නම්. හරි මම tables ටික join කරගත්තා. එතකොට අපිට මෙතන where clause එකක් දීලා බලන්න පුළුවන් අපිට කියලා තියෙනවා මෙතන class එක 11 වෙන්න ඕනි කියලා. ඒ වගේම marks 60ට වැඩි වෙන්න ඕනි කියලා. ඒ වගේම subject එක mathematics වෙන්න ඕනි කියලා. ඒ වගේම term එක second term වෙන්න ඕනි කියලා. එතකොට අපිට පුළුවන් මෙතන filter කරගන්න subject name එක mathematics. ඒ වගේම term name එක second term. ඒ වගේම class name එක දීලා තියෙනවා අපිට 11A කියලා. එතකොට
එක දෙන්න පුළුවන්. ඒ වගේම අන්තිමට අපිට දෙන්න පුළුවන් මාක්ස් 60ට වැඩි වෙන්න කියලා තියෙන්නේ. එතකොට අපිට දෙන්න පුළුවන් මේ විදිහට. එතකොට ඒ වගේම අපිට මෙතන කියලා තියෙනවා මේ දීලා තියෙන ඩීටේල්ස් ගන්න කියලා. එතකොට අපිට පුළුවන් මේ ටික පිටි කරගන්න. එතකොට ඇඩ්මිෂන් නම්බර් කියන ඉන්ඩෙක්ස් නම්බර් එක, ෆස්ට් නේම් එක, ලාස්ට් නේම් එක, මාක් එක, එක්සෑම් ඩේට් එක. එතකොට මෙතන ඇස්ටරික් මාක් එක අයින් කරගන්නවා. ඉන්ඩෙක්ස් නම්බර් එක, ෆස්ට් නේම් එක, ලාස්ට් නේම් එක, මාක් එක, ඒ වගේම එක්සෑම් ඩේට් එක. හරි. එතකොට මම කෝඩ් එක ලියාගත්තා. මේ විදිහට තමයි අපි කෝඩ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. මම මේක එක්සිකියුට් කරගන්නම්. එතකොට අපිට බලා ගන්න පුළුවන් 11 ක්ලාස් එකේ ලකුණු 60ට වැඩි මැතමැටික්ස් වලට ස්ටුඩන්ට්ස් ලාගේ දෙන්නෙක්ගේ කෝඩ්ස් මෙතන අපිට ඇවිත් තියෙනවා. ඒ වගේම අපි ෆිල්ටර් කරගත්ත ඩීටේල්ස් ටික විතර මෙතන ඇවිත් තියෙන අපිට බලා ගන්න පුළුවන්. එතකොට ඒ විදිහට තමයි ඒ ක්වෙස්චන් එකට මම ආන්සර් ගත්තේ. ඊළඟ question එක ගත්තම පස්වෙනි question එකේදී අහනවා find the number of students in class 11A who score more than 60 marks in the science subject in the second term examination. එතන මෙතනදී කියනවා 11 ක්ලාස් එකේ second term examination එකේ science subject එකට ලකුණු 60ට වඩා ගත්ත ස්ටුඩන්ට්ස් ලාගේ count එක හොයන්න කියනවා. එතකොට අපිට පුළුවන් එකට කෝඩ් එකක් මෙතන තියාගන්න. මම මෙතන කියනවා select count mark from student exam mark report table එකෙන්. ඒකට අපිට inner join කරගන්න පුළුවන් exam term table එක. එතකොට student exam mark record table එකේ exam term id එක සමානයි exam term table එකේ term id එක. ඒගොල්ලෝ අපිට inner join කරගන්න ඕනේ මෙතන subject table එක, ඒ වගේම class table එක. එතකොට මම මේ table එක join කරගන්නවා. හරි මම ඔය අපේ ටේබල් ටික මෙතන ජොයින් කරගත්තා. ඒතර අපිට මෙතන ව්‍යා ප්‍රොසෙස් දීලා කියන්න පුළුවන්. අපිට කියලා තියෙනවා මෙතන ක්ලාස් එකට වෙන්නේ වෙන්න ඕනේ කියලා. ඒ වගේම මාක්ස් 60ට වැඩි වෙන්න ඕනේ කියලා. ඒ වගේම සබ්ජෙක්ට් සයන්ස් වෙන්න ඕනේ. ඒ වගේම සෙකන්ඩ් ටර්ම් වෙන්නත් ඕනේ. එතකොට අපිට පුළුවන් මෙතන මුලින්ම ටර්ම් නේම් එක දෙන්න. ඊට පස්සේ මම දෙනවා ක්ලාස් නේම් එක. ඒ වගේම මම දෙනවා සබ්ජෙක්ට් නේම් එක. සබ්ජෙක්ට් නේම් එක අපිට දීලා තියෙන්නේ සයන්ස්. එතකොට සයන්ස්. ඒ වගේම අපිට කියලා තියෙනවා මාක්ස් 60ට වැඩි වෙන්න ඕනේ කියලා. එතකොට මම මෙතන කියනවා මාක් එක වැඩි වෙන්න කියලා 60ට වඩා. හරි. එතකොට මම කෝඩ් එක එක්සිකියුට් කරගන්නවා. එතකොට අපිට රිසල්ට් එක එනවා මෙතන 3යි කියලා. එතකොට ඒ විදිහට තමයි අපිට පස්වෙනි question එකට ආන්සර් එක හම්බෙන්නේ. හරි. එතකොට ඒ විදිහට තමයි මම question set 27 එක complete කරගත්තේ. එහෙනම් හම්බෙමු තවත් වීඩියෝ එකකින්. thank you.